ඔන්න Sri Lankan airline IT system support supervisor job vacancy වලට ඕපන් කරලා තියෙනවා. මේකට එයාලා ක්වොලිෆිකේෂන් විදිහට බලන්නේ NVQ diploma එකක් එක්කන් IT field එකේ අවුරුදු එකහමාරක එක්ස්පීරියන්ස් තියෙන්න ඕන. ඊට අමතරව O level වලට English maths එක්ක සමාන සාමර්ථ්‍ය 6ක් වගේම A level වලට 2 passes තියෙන්න ඕන. ස්ට්‍රීම් එක ප්‍රශ්නයක් නෑ. ඔයාලට පාස් සබ්ජෙක්ට් දෙකක් ගොඩ දාලා තියෙන්න ඕන. ඊට අමතරව ඔයාලට NVQ diploma එකක් එක්කන් අවුරුදු 5ක IT field එකේ එක්ස්පීරියන්ස් තියෙනවා නම් මං අර කලින් කියව ක්වොලිෆිකේෂන් මොකුත් බලන්නේ නෑ, ඔයාලට ඇප්ලයි කරගන්න පුළුවන්. මේකට ඇප්ලයි කරගන්න තියෙන ඔන්ලයින්. ඊට අමතරව ජොබ් එකේ ඩීටේල් තියෙන ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලට දාලා තියෙනවා. හොයාගන්න අපහසු කෙනෙක් ඉන්නවා නම් මගේ ප්‍රොෆයිල් එක ක්ලික් කරන්න. ඒකේ තියෙන බයෝ ලින්ක් එකට යන්න. බයෝ ලින්ක් එකෙන් Facebook page එකට ඔයාලට යන්න පුළුවන් කෙලින්ම. Facebook page එකේ මේ වීඩියෝ එකේ උඩ මං එක ක්ලික් එකකින් ඔයාලට ගන්න පුළුවන් විදිහට ලින්ක් එක දාලා තියෙනවා. මේක Facebook එකේ ඔයා බලන කෙනෙක් නම් මේ වීඩියෝ එකේ උඩ ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න ඔයාලට ලින්ක් එක තියෙනවා ගන්න පුළුවන්. එහෙනම් අනිවාර්යයෙන්ම ගිහිල්ලා ඇප්ලයි කරගන්න. ජය වේවා.